ආයිබෝවන් පිළිගන්නවා මදලන්ඩ ශ්‍රී ලංකා අපි ශ්‍රී ලංකිකයෝ YouTube channel එකට. අද මම කියලා දෙන විද්‍යාඥයා තමයි සිග්මන් ෆ්‍රොයිඩ් කියන විද්‍යාඥයා. ඉතින් මිනිස් මනස පිළිබඳව කතා කරන ඕනෑම විටක මතකයට නැගෙන ශ්‍රේෂ්ඨ නාමයක් තියෙනවා. ඒ සිග්මන් ෆ්‍රොයිඩ් යන්නයි. ඒ තරමටම ෆ්‍රොයිඩ් හා මනස වෙන්කර දැක්වීමට හැකියාවක් නොවේ. ඔහු මිනිස් මනස පිළිබඳව ඉතාමත් වැදගත් න්‍යායන් ඉදිරිපත් කළ අතර ඒවා පර්යේෂණ හා නිරීක්ෂණ මගින් සනාථ කරන්නටද කටයුතු කළා. එකල ඔස්ට්‍රේලියානු ආධිරාජ්‍යයේ කොටසක් වූ බොරියාවේ කුඩා නගරයකදී 1856 පස්වන මස 6 වන දින මෙලොව එළුව දුටුවා. එසේ වුවද ඔහු තම ජීවිත කාලයම ගත කරන ලද්දේ වියානා නගරයේය. ඔහු පාසල් කාලයේදී ඉතා බුද්ධිමත් සිසුවෙකු වූයාය. එසේ කියා ඔහු ඉලක්කගත අනාගත ක්‍රියාවලියක් වෙනුවෙන් ඉගෙන ගත්තේ නැත. ද්විතීය පාසල් අධ්‍යාපනය අවසන් කළ ඔහු වෙනත් අයගේ බල කිරීම මත වියානා සරසවියේ වෛද්‍ය ශිෂ්‍යයෙකු වශයෙන් ලියාපදිංචි වුණා. වෛද්‍යවරයෙකු ලෙසින් සිය ජීවිකාව ඇරඹූ ප්‍රොවිඩ් ස්නායු පද්ධතිය ආශ්‍රිත රෝගවලින් පීඩා විඳින රෝගීන් පිළිබඳව වැඩි උනන්දුවක් දක්වන්නට වුණා. එකල ස්නායු රෝග පිළිබඳව පර්යේෂණ පවත්වන්නට තරම් සුදුසුකම් වියානා නගරයේ නොතිබීම නිසා එම රෝගීන් වඩාත් අපහසුතාවයකට ලක්ව සිටියා. මේ අවාසනාවන්ත තත්ත්වය පිළිබඳව කල්පනා කළ ඔහු තම දැනුම පුළුල් කර ගැනීමේ අරමුණින් පැරිසියට පැමිණියා. එහිදී ඔහු ආචාර්යවරයා වූයේ සුප්‍රසිද්ධ ස්නායු වෛද්‍යවරයෙකු වුණු ජින් මාටින් හිස්ටේරියා මායා රෝගය. හිස්ටේරියා කියන්නේ මායා රෝගය. රෝගයෙන් පෙළෙන රෝගීන් සුවපත් කිරීම වෙනුවෙන් නමක් දිනාගෙන සිටි වෛද්‍යවරයෙකු වුණා. තම ගුරුවරයා ගිය මග යමින් ප්‍රවිද්ද ලෝපතල මනෝවිද්‍යාවරයෙකු වුණා. ඉතින් මනෝ වෛද්‍යවරයෙකු හා විද්‍යාඥයෙකු දෙන්නෙක්ම වුණා. ඉතින් සිග්මන් ෆ්‍රොයිඩ් ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් අපේ YouTube channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. එහා පැත්තේ තියෙන බෙල් එක subscribe button එක click කරලා bell icon එකට ගිහිල්ලා all button එක දෙන්න. එයාගෙම මේ වීඩියෝ එකට like කරන්න comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යාළුවන්ට share කරන්න ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අදට මම ගිහිල්ලා එනවා. පරිස්සමෙන් ගෙදරට වෙලාම ඉන්න. එහෙනම් සුබ දවසක්.